ටාගෙටෙඩ් ලැබුවා. ඔව් අම්මේ. එන ගමන් නේද? දැන් බෙනර ගමත් පහු කරලා ඉන්නේ. පරිස්සමින් ඉන්න. මාමේ මේ හරි බයික් හදන තැනක් තියෙනවද වංගු දෙකකට එහායින් කරුණේගේ ගැරේජ් දෙක තියෙනවා නොනගතේ හින්දා වහලාද දන්නේ නැහැ ඇයි මාත්‍යා මොකද ප්‍රශ්නේ හදිසිය නතර වුණානේ අයියේ බලමු ඔව් අම්මේ බය වෙන්න එපා නැකතර කලින් එන්න පුළුවන් දෙයි වැඩේ ටිකක් බරපතලයි වගේ අයියේ වැඩ අත්හැරලා නේද නැකතට වැඩ අත්හැරියට අපිට මනුස්සකම් අතාරින්න බෑනි මහත්තයෝ අපේ කම කියන්නෙම අත්තරින්න බැරි මනුස්සකම් වලට උදාවන අලුත් අවුරුද්දේ මනුස්සකමේ නැකතට වැඩ අල්ලමු එයි සනස ලයිෆ් ඉන්ෂුරන්ස් මෙදා අවුරුදු පැතුම